ඉතින් පැටෝ උඹලා දන්නවා මෙවර අප්පච්චි බොහොම කාලයක් තිස්සේ පවත්වාගෙන එන අපේ ප්‍රධානම ප්‍රධාන වාක්‍ය පුතාලා දන්නවා නේද? බොරු නැති, වැඩ ඇති ගුණාත්මක සම්මන්ත්‍රණ කලාවේ තාමත්ම සම්මන්ත්‍රණ පෙළේ තාමත්ම වටිනම සම්මන්ත්‍රණයක් අපස සාමාන්‍ය පෙළ විභාගයේ අවසන් මහා සම්මන්ත්‍රණය නේද? දෙසැම්බර් 1 වෙනිදා අපේ ජයසිංහ සමරු රඟහලේ උදේ 8 සිට සවස 2 දක්වා පුතේ අපි පැවැත්වෙනවා. ඉතින් මං හිතනවා මේ සම්මන්ත්‍රණ කලාවට අලුත් මානයක් එක් කරපු අප්පච්චි ඔයත් එක්ක අද ඒකාත්මික වෙනවා දෙසැම්බර් 1 වෙනිදා. ඉතින් මේ සම්මන්ත්‍රණ මාලාව තුළ පුතේ ඔයාට ලැබෙන නිබන්ධන, ඒකේ කතා කරන දේවල් මං හිතනවා ජීවිතේ ඔයාගේ අප සාමාන්‍ය පෙළ විභාගයේ වගේම මේ හෙට අනිද්දා පවත්වන අපේ පළාත් පේපර් එක නේද විභාගයට බොහොම වටින සව්වක් බවට පත් වෙයි. ඉතින් මේ හැම දෙයක්ම දෙන ගමන්ම මගේ හදවත කිව්වා ඔයා ඉල්ලන දෙයක් ඔයාට දෙන්න ඕනේ කියලා. මොකද මේ දවස්වල පුතාලා දන්නවා බොහොම ජනප්‍රිය වගේම අද ජනප්‍රිය තලයට ආපු දැවැන්තම චරිතයක්. හැබැයි පුංචි කොල්ලෙක්. අපි දන්නවා මෙවර ස්වර්ණවාහිනියේ තිරගත වෙන කිරිපොද වැස්සේ දිදැස් අපිත් එක්ක ඉන්නවා. මං එදාට මං හිතනවා පුතේ අප්පච්චිත් එක්ක ඒකාත්මික වෙන්න ඔහු අනිවාර්යයෙන්ම එනවා. ඔහුට අපි අවස්ථාව දෙනවා. මොකද ඔහු ඉතාමත් අපට වටින චරිතයක්. ඉතින් මං හිතනවා දිදැස් අපිත් එක්ක ඉන්නවා. ඔව්, ඉතින් දෙසැම්බර් 1 වෙනිදා ළමයි ඔක්කොම එන්න දැනගන්න ඕනේ අපේ අප්පච්චි සර්ගේ ක්ලාස් එකට. මොකද එදාට මාත් එනවා, තව මාත් එක්ක තව කීප දෙනෙක් එන්න ඉන්නවා. ඒක රසක්. ඉතින් මං හිතනවා නංගිලා මල්ලිලා ඔක්කොම දෙසැම්බර් 1 වෙනිදා හිස්ට්‍රි ක්ලාස් එකට එයි කියලා අනිවාර්යයෙන්. Thank you. Thank you.